අයිබෝවන් ඉස්සලිකි මීඩියා YouTube channel එකට ඔබ ගොඩක් ආදරෙන් පිළිගන්නවා හැමදාම වගේ මම අදත් ඉතින් ඔන අදත් ගොඩක් විශේෂ වීඩියෝ එකක් අරගෙන ආවේ ඔන natural remedy එකක් නැත්නම් මේක මුලින්ම කියන්න ඕනේ මේක මම ඔයාලට කරන පෞද්ගලිකව මම කරන review එකක් මේක සාමාන්‍යයෙන් මම දන්නේ ගොඩක් අය මගෙන් අහනවා මේ Dr. Rachel brand එක ගැන ඉතින් Dr. Rachel brand එකේ ගොඩාක්ම හොඳම හොඳ ranges තියෙන අපේ skin එකට ගොඩක්ම හොඳ ඉතින් මේ අතරින් අර bleaching ආසාදන නැතුව නිරෝගීව ආගේ සම පැහැපත් කරගන්න පුළුවන් හොඳම range එකක් මගෙන් අහලා තිබ්බා ඒ අය වෙනුවෙන් තමයි මෙන්න මේ range එක අරන් ආවේ බලන්න එක හරි ලස්සනයි ඇත්තටම මේ මම මේක purchase කරන්න මූලික හේතුවත් බලන්න මේ outfit එකත් හරි ලස්සනයි මේක 24k gold collagen කියන range එක මේ range එක ඇත්තටම wow කියන්න පුළුවන් මට හිතාගන්න බැරි ප්‍රතිඵල හම්බුණා අර gold skin එකක් අර ලස්සන yellowish skin එකක් ගන්න පුළුවන් වෙච්ච හරිම හොඳ brand එකක් මේක ඉතින් ඊළඟට හැමෝටම වෙන ප්‍රශ්නේ තමයි මේ හැමෝම අහනවා Dr. Rachel brand එකේ තියෙන original products ලංකාවේ ගන්න පුළුවන් හොඳම තැනක් කියන්නේ කියන එක. ඉතින් එතකොටත් ලොකු ප්‍රශ්නයක් වෙනවා මොකද ලංකාවේ ඇතර දැන් fake products හරියට තියෙනවා Dr. Rachel වල. ඉතින් ඒ අතරතුරදී තමයි මම මේ ගැන හොයාගෙන හොයාගෙන යද්දී Beauty Lush කියන page එකෙන් හම්බුණා මට original products ඒගොල්ලෝ ගාව තියෙනවා. original Dr. Rachel brand එකේ තියෙන ඕනම හොඳම range එකක් ඔයගලන් try කරන්න පුළුවන් එතනේ. ඉතින් ඒ නිසා එයාලට කියලා මම මේ range එකම buy කළා. මට මේක try කරන්න ඕන නිසා ඔයාලා වෙනුවෙන්ම. ඉතින් ඒ නිසා ඔන්න Dr. Rachel brand එකේ skin එක white කරගන්න පුළුවන්, skin එක ලස්සනට glow කරගන්න පුළුවන්. හොඳම හොඳ range එකත් එක්ක තමයි අද review එක අරගෙන ආවේ. මම ඔයාලට මේව එකින් එක මම පාවිච්චි කරපු විදිහ වගේ මට ලැබිච්ච ප්‍රතිඵල ගැන කියන්නම්. ඉතින් Beauty Lush page එකේ ඔයගලන්ට purchase කරන්න පුළුවන් හැම link එකක්ම මම මේ video එකේ description එකෙන් දෙන්නම්. call කරලාත් ඔයගලන්ට order කරන්න පුළුවන් original හොඳම products තමයි තියෙන්නේ. ඉතින් ඔයගලන්ට මේ video එක දැක් බැලුවට පස්සේ අවබෝධයක් ගන්න පුළුවන් කොයි වගේ කොච්චර හොඳද කියලා මේ වගේ Dr. Rachel brand එකේ හොඳම හොඳ skin care routine එකක් follow කරන එක. ඉතින් දැන් යමු range එකේ ගොඩක් දේවල් තියෙනවා ලස්සනයි මේ බලන්න. හරිම ලස්සන මාර විදිහට ලස්සනක් තියෙන හරිම gold color එකක් තියෙන outfit එකක් තියෙන්නේ. ඉතින් මේ range එකේ තියෙන මේ products කොහොමද පාවිච්චි කරන්න කියලා දැන් බලන්න යමු. මේක තමයි ඒගොල්ලන්ගේ ෆේස් වොෂ් එක මෙන්න මේ Dr. Rachel එකේ golden collagen 24k gold මේක gel form එකක් තියෙන ෆේස් වොෂ් එකක් ඇත්තටම කිව්වොත් ගොඩක් හොඳයි මම දැන් සෑහෙන පාවිච්චි කරලා තියෙන්නේ මේක ගොඩක් හොඳ ප්‍රතිඵලයක් මට ලබා ගන්න පුළුවන් වුණා දැන් අපේ මූණේ ඩල් ගතියක් තියෙනවානේ ඒ ඩල් ගතිය ටක් ගාල නැති කර ගන්න පුළුවන් වුණා මේ ෆෝම් එක පාවිච්චි කරාම ඒ කියන්නේ දැන් මම සාමාන්‍යයෙන් පාවිච්චි කරන ෆේස් වොෂ් එක චුට්ටක් පැත්තකින් තියලා මම බැලුවා මෙන්න මේ golden collagen එක පාවිච්චි කරලා මේකේ තියෙන මෙන්න මේ වගේ consistency එකක් තියෙන උගලට පේනවා ඇති මේ තියෙන්නේ මේ වගේ නිකන් gold color එකක් තියෙන මේ face wash එකක් මේක. මේක හරි චූටි ප්‍රමාණයක් ඇද්දී ගන්න පුළුවන් ගොඩක් කල්. ඉතින් මිල ඔගල වැය කරන මුදලට ගොඩක් හොඳයි මේක කියලා මට හිතෙනවා. ඉතින් මේ වගේ මෙන්න මේ වගේ consistency එකක් තියෙන මේගොල්ලෝ පේනවානේ. ඉතින් gold color නිකන් liquid formation එකක් තියෙන හරිම නිකන් gel formation එකක් තියෙන එක. ඉතින් මේක තමයි face wash එක ගොඩක් හොඳයි. ඊට පස්සේ face wash එකෙන් පස්සේ ගොඩක් ආස වෙන්නේ අපි සාමාන්‍යයෙන් cleanse එකකටනේ. ඊළඟට මෙන්න මේ ඒගොල්ලන්ගේ තියෙන cleanse එක මේක Dr. Rachel milk with real gold collagen එක මේක milk තියෙන එකක් මේක හරිම white color එකක් තියෙන milk තියෙන cleanse එකක් මේක deep cleanse එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් දැන් සාමාන්‍යයෙන් අපි මේ face wash එක සාමාන්‍යයෙන් face wash එක හැමදාම පාවිච්චි කරාට සාමාන්‍යයෙන් deep cleanse එකක් පාවිච්චි කරනවා නම් සාමාන්‍යයෙන් අපි සතියේට දවස් දෙකක් වගේ cleanse කරාම හොඳටම ඇති ඔයාලට එකක් පෙන්නන්න නම් ඒකේ තියෙන්නේ මෙන්න මේ වගේ formation ඒකේ තියෙන්නේ මෙන්න මේ වගේ වගේ ක්‍රීමි මිල්ක් ගතියක් තියෙන එකක් තමයි මේකේ තියෙන්නේ මේ ෆෝමේෂන් එක මෙන්න මේ වගේ තමයි තියෙන්නේ බලන්න මේක මේ ක්ලෙන්ස් කරන්න තියෙන ඔයගලන්ගේ ස්කින් එකේ ගාල ඉවරලා හොඳයි ඉතින් මම මේක සාමාන්‍ය සතියට දෙකක් වගේ තමයි යූස් කරේ ගොඩක් හොඳ ප්‍රතිඵලයක් මට ලැබුණා මේක තමයි Dr. Rachel brand එකේ තියෙන golden collagen 24k එකේ තියෙන ටෝන එක මේ ටෝන එක ඇත්තටම කිව්වොත් මං කියන්නේ මෙහෙමයි මේක ටෝන එකකට වැඩිය මට දැනුනේ නිකන් අර ස්කින් එක ග්ලෝ කරන්න ගෙනාපු නිකන් ඔයිල් එකක් වගේ මම පාවිච්චි කරේ එහෙමයි ඒ කියන්නේ ටෝන එකක් කියන එක මග ඔලුවට ආවෙන හැතරෙන් පාවිච්චි කරද්දී මේකේ තියෙන්නේ අර මෙන්න මේ බලන්න ෆේස් වොෂ් එකේ අර ෆේස් වොෂ් එක වගේම තමයි චුට්ටක් ඒ වගේ මේක මේ ඔන්න බලන්න ඔයාලට පෙන්නන්නම් මේක හරි ඉක්මනට ඇබ්සෝබ් වෙනවා හරි දැන් මෙහෙම ගෑවම අර අත්වලට හරිම ග්ලෝවිං හරිම ෂයිනි ලුක් එකක් මේ පේනානේ අර ඒ වගේ හරි
හරිම ලස්සන බවක් මට දැනුණා මගේ ස්කින් එකේ. ඒක ඉක්මනට උරා ගන්නවා. ඉතින් ඒ නිසා මම හිතන්නේ මේක මම ටෝන් එකකට වැඩිය නිකන් අර ස්කින් එක ග්ලෝ කරන්න පුළුවන් නිකන් ඔයිල් එකක්, මසාජ් ඔයිල් එකක් වගේ නේ. ඒ වගේ පාවිච්චි ඔයිල් ගතියක් නැහැ මේකේ. මට හිතෙන්නේ මේක මම එහෙම පාවිච්චි කරේ ඒක හොඳයි කියලා. මේක මම මූලික විතරක් නෙමෙයි බෙල්ලට, මගේ අත්වලට, කකුල්වලට පාවම් පාවිච්චි කරලා තියෙනවා. මේක ගොඩක් හොඳයි. මොකද ටෝන් එකක් විදිහට වගේම නිකන් අර ස්කින් එක ගොඩක් සපල් කරන්න, ස්කින් එක ගොඩක් සොෆ්ට් ඇන් ස්මූත් කරන්න ගොඩක් උදව් වෙච්ච හොඳ ටෝන් එකක් මේක. ඉතින් මේක අර සාමාන්‍ය ටෝන් එකක් අර වතුර වගේ තියෙන ටෝන් එකක් නෙමෙයි. මම ඔයාලට පෙන්නුවා වගේ හරිම ජෙල් ජෙල් ෆෝමේෂන් එකක් තියෙන ටෝන් එකක්. ඉතින් මේ ටෝන් එකත් ගොඩක් හොඳයි. මේක මම සාමාන්‍යයෙන් මගේ අත්වලට, මූණට, බෙල්ල ප්‍රදේශයට, ඒ වගේම මේ වැලමිටවල් ප්‍රදේශයට අනේ වගේ තැන්වලට පාවිච්චි කරා. ඒ නිසා මම හිතනවා මේක මුළු ඇඟටම පාවිච්චි කරන්න පුළුවන් ටෝන් එකක් කියලා. ඉතින් මේක පාවිච්චි කරන බලුවේ හරි ලස්සනයිනේ. මේ වෙන මේ අර පාවිච්චි කරන ආස හිතන අවුට්ෆිට් එකේ ලොකු ප්‍රමාණයක් මේකේ තියෙනවා. ඒ වගේම මේක පාවිච්චි කරද්දි ගොඩක් හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඉතින් මේක ඔයා පාවිච්චි කරලා බලන්න. රේන්ජ් එකේ තියෙන මේ 24K gold and collagen මෙන්න මේ රේන්ජ් එකේ තියෙන මං ආසම කරන නිෂ්පාදනය මෙන්න මේ සීරම් එක. මේ සීරම් එක දැන් සෑහෙන ඉවර වලට පේනවනේ. මේක මං මාර විදිහට ආසයෙන් පාවිච්චි කළා. දවසට දෙතුන් බාර වුණත් මං ගාපු ලෙවල් තිබ්බා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ස්කින් එක නිකන් අර හරිම බේබි ලුකින්, හරිම සොෆ්ට් ස්කින් එකක් ලබා ගන්න, ඩාර්ක් ස්පොට්ස් පවා ඉක්මනට නැති කර ගන්න පුළුවන් වෙච්ච සීරම් එකක්. මේ සීරම් එක හරි ලේසි මෙහෙම ස්ප්‍රෙස් කරලා අර මෙහෙම ගන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට තියෙන්නේ. මම මේක මට පෙන්නන්න. හොඳ ඉන්න. මෙන්න මෙහෙම, මෙන්න මේ වගේ, මෙන්න මෙහෙම ෆෝමේෂන් එකක් තියෙන්නේ. බලන්න මේක මෙන්න මෙහෙම ගාන්න තියෙන්නේ. මේක මම ස්කින් එකේ පාවිච්චි කරේ මූණට විතරයි. මූණට සහ බෙල්ල ප්‍රදේශයට හරිම පොඩි ඩ්‍රොප් එකක් ගත්තා මැති. ඉතින් එහෙම අරන් තමයි පාවිච්චි කරේ. ඔයාගේ ස්කින් එක ලස්සනට ස්මූත් කරලා, ඔය ස්කින් එක ලස්සනට ග්ලෝ කරගන්න, බ්ලීචින් නැතුව සුදු වෙන්න ඕනේ නම් මම හිතන්නේ මෙන්න මේ සීරම් එක ඔයගලන්ට පුළුවන් ට්‍රයි කරන්න. මේක හොඳයි. ඉතින් මේක මගේ පෞද්ගලික අත්දැකීම. මේ රේන්ජ් එකේ මම ආසම වෙච්ච ප්‍රොඩක්ට් එක තමයි මේක. ඊළඟට ගොඩක් අයට තියෙන ලොකුම ප්‍රශ්නය තමයි බ්ලීචින් නැතුව ඒ වගේම අපේ සම ලස්සන පැහැපත් කරගන්න පුළුවන් හොඳ බ්‍රෑන්ඩ් එකක හොඳ ක්‍රීම්ස් මොනවාද කියන එක. ඉතින් මන් දන්නේ ක්‍රීම්ස් වර්ග ගොඩක් තියෙනවා මේ ડોક્ટર ආශර් බ්‍රෑන්ඩ් එකේ. හැබැයි මේ හැම එකම ෆේක්. මොකද ලංකාව ඇතුළේ හොඳ බ්‍රෑන්ඩ්ස් ගන්න තියෙන තැන් හරිම අඩුයිනේ. ඉතින් ඒ නිසා තමයි මම ඔයගලන්ට ආදරේ මේ බියුටි ලෂ් පේජ් එක ගැනත් මතක් කරන්නේ. ඒගොල්ලෝ ගාව ඔරිජිනල් ડોક્ટર ආශර් බ්‍රෑන්ඩ් එකේ බඩු තියෙන ඔයගලන්ට පුළුවන් අවශ්‍ය කරන නිෂ්පාදන ඔඩිකල ගෙදිට කියන ගන්න හැම ඩීටේල් එකක්ම මම මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දෙන්නම්. ඒක මම ආයෙ මතක් කරනවා ඔයගලන්ට. මොකද මට හරි හැපි. මම ගොඩක් සතුටෙන් මේක අද ඔයගලන්ට කියන්නේ. මොකද මේ ડોક્ટર රෂල් බ්‍රෑන්ඩ් එකේ ඇත්තටම ඔයගලන්ට රිවيو එකක් කරන්න ඔරිජිනල් ප්‍රොඩක්ට්ස් මට හොයාගන්න තැනක් තිබ්බේ නැහැ කියලා තව විශ්වාස කරනවාද? ඉතින් එතන තියෙනවා කියලා දැනගත්තා මට මාර සතුටක් ආවා. ඉතින් ඒ නිසාම තමයි මට අක්ගාල මේ වීඩියෝ කරන්නත් හේතුවේ මේක පාවිච්චි කරා. මම ටික කාලයක් පාවිච්චි කළා. ඉක්මනට ඔයගලන්ට වීඩියෝ එක දෙන්න ඕනේ ඉඳ තමයි අක්ගාල කරේ. ඉතින් ඊළඟට අහන දෙයක් තමයි ගොඩක් අය ක්‍රීම් එකක්. ඉතින් මේ ડોક્ટર රෂල් බ්‍රෑන්ඩ් එකේ මෙන්න මේ whitening cream එක තියෙනවා. මේක 24 golden collagen cream එක. මෙන්න මේ වගේ චුටි භාජනයක තමයි තියෙන්නේ. මේ මොකද්ද කියලා දන්නවද? දැන් අපි සාමාන්‍යයෙන් ක්‍රීම් එකක් ඇප්ලයි කරද්දී මේ වගේ ඇප්ලිකේට් එකක් අපිට හම්බෙන්නේ නැහැ නේ සාමාන්‍යයෙන්. මේකේ බොක්ස් එක ඇතුළෙම තියෙනවා. අර අපි අත දදා ගන්නකොට ඒක අර විස බීජෙම යන්න පුළුවන් මේ ක්‍රීම් එකේ. මෙන්න මේ විදිහට මෙන්න මේ වගේ මෙන්න මේ ඇප්ලිකේට් එකක් තියෙනවා. අපිට පුළුවන් මෙහෙම අවශ්‍ය ප්‍රමාණය අරගෙන මෙහෙම ගා ගන්න. තේරෙනවද? ඒක එහෙම තමයි පාවිච්චි කරන් තියෙන්නේ. අපි මේක වහමුකෝ දැන්. මාල් පෙන්නන්නම් ඒක ගාල කොයි වගේද කියලා. හරි සුවඳක් තේනවා මේකේ. මේක තමයි ක්‍රීම් එක. ඔන්න දැන් මං ගෑවනේ. බලන්න. පොඩ්ඩක් දැන් ඔන්න ගාල තේ. දැන් මේක මෙහෙම මේ තියෙන. හරි චූටි ප්‍රමාණයක් ඒක උඩට පේනවනේ. දැන් මං හරි චුට්ටයි ගත්තේ. හැබැයි ගොඩාක් ප්‍රමාණ මෙන්න මේ විදිහට ගාන්න පුළුවන්. ගොඩක් ලොකු ප්‍රදේශයකට ගා ගන්න පුළුවන්. මේ දාපු ගමන්ම නිකන් හරිම ග්ලෝවින් ඉෆෙක්ට් එකක් තියෙනවා. ඉතින් හරි සුවඳයි. ආසයි මම මේකටත්. ඒකත් ෂෝක්. ඉතින් ඔන්න ડોક્ટર රෂල් එකේ ඔන්න ඔගල අහපු රේන්ජ් එකක් හොඳම රේන්ජ් එකක් තමයි 24K gold and collagen. මෙන්න මේ රේන්ජ් එක. මේ රේන්ජ් එක ඇතුළේ තියෙන ස්කින් වයිට්නින් ක්‍රීම් එක තමයි මේක. මේක පාවිච්චි කරන්න පුළුවන් ඔය ස්කින් එක ලස්සනට ඩැමේජ් කරගන්න නැතුව, බ්ලීචින් නැතුව සුදු වෙන්න ඕන නම් මේ ක්‍රීම් එක ගොඩක් හොඳයි. ඊළඟට මෙයා නම් මට අලුත් සමාජිකයෙක් නෙමෙයි. මොකද මම මෙයාව ගොඩක් කලින් ඉඳන් පාවිච්චි කරා. ඒ තමයි මෙන්න මේ gold soothing gel එක. මේක මම ඔයගලන්ට කලින් වීඩියෝස් වලත් පෙන්නලා ඇත්තේ.
මේක මගේ මේකප් දාන්න කලින් පාවිච්චි කරන ප්‍රයිමක විදිහට මම පාවිච්චි කරනවා මේකප් එක හොඳට සෙට් කරගන්න මේක හොඳ ගොඩක් හොඳයි මේකප් එක අර ඩ්‍රයි වෙන්නේ නැතුව ලස්සනට තියෙනවා ඉතින් ඒ නිසා මම මේක සූතින් ජෙල් එකක් විදිහට පාවිච්චි කරනවා අපේ මොයිස්චර් වෙන්න අපේ ස්කින් එක ඩ්‍රයි නැති වෙන්න මේකප් එක ලස්සනට තියාගන්න ඒ වගේම ගොඩක් හොඳයි අපේ ස්කින් එකට ස්කින් එකේ ග්ලෝ එක වැඩි කරගන්න වගේම ස්කින් එක මොයිස්චර් කරලා හොඳට පෝෂණය කරන්න ඉතින් මේ ජෙල් එකක් තියෙනවා මෙන්න මේ ඩොක්ටර් රෂර් ගෝල්ඩ් 24k gold range එකේ තියෙන මෙන්න මේ ජෙල් එක තමයි මේක. ඉතින් ඒකත් ඔයාලට කියන්න ඕනේ. ඉතින් ඒ නිසා විශේෂයෙන් මම ඒකත් කිව්වේ මේක ගොඩක් පාවිච්චි කරන්න පුළුවන් අපිට ඕනම වෙලාවක පාවිච්චි කරන්න පුළුවන් ඇලෝ ජෙල් පාවිච්චි කරන්නේ අපි. අන්න ඒ වගේ මේකත් පාවිච්චි කරන්න පුළුවන් අපේ ස්කින් එකට ඩ්‍රයි වෙන තැන් වලට, නියපොතු වලට, එතකොට අපේ කොණ්ඩෙට උනත් පාවිච්චි කරන්න පුළුවන් ජෙල් එකක් විදිහට මෙන්න මේ සූදින් ජෙල් එක. මම මේක විශේෂයෙන් මෙතෙන්ට අරන් ආවේ තව එක්කෙනෙක් මෙයත් එක්ක පාවිච්චි කරොත් ගොඩක් හොඳයි. ඉන්නක කවුද කියන්නේ? මෙන්න මේ 24k golden collagen range එකේ තියෙන බොඩි ස්ක්‍රබ් එක. මේක වව්. මේ බොඩි ස්ක්‍රබ් එක මං ආසයි මාරම සුවඳයි මහරි ලස්සන බලන්න මේක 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 මේ පැකේජින් බලන්න හරිම ලස්සනයි දැන් මේක සෑහෙන ඉවර වෙලා තියෙන්නේ ඔය මේ ගෝල් ස්ක්‍රබ් එක ඇඟට පාවිච්චි කරනකොට මේක බොඩි ස්ක්‍රබ් එක මේකෙන් ඔයාලට අවශ්‍ය කරන ප්‍රමාණය අරගෙන මෙන්න මේ ගෝල් ජෙල් එකත් එක්ක මික්ස් කරලා පාවිච්චි කරනවා නම් ගොඩක් හොඳ ප්‍රතිඵලයක් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ දැන් ඔයා බොඩි ස්ක්‍රබ් එකෙන් අවශ්‍ය ප්‍රමාණය ගත්තා ගෝල් ජෙල් එකෙන් අවශ්‍ය ප්‍රමාණය අරගෙන හොඳට මික්ස් කරලා ඉවර වෙලා ඔයාගේ බොඩි එකේ හොඳට ඇප්ලයි කරලා සර්කියුලර් මෝෂන් මේ විදිහට රවුම් අතට ඔගලන්ට පුළුවන් මසාජ් කරලා වොෂ් ඔෆ් කරන්න. ඇත්තටම කිව්වොත් ගොඩක් හොඳයි. ඉතින් බොඩි ස්ක්‍රබ් එකක් හොයනවා නම් ලස්සන yellowish gold color එකක් තියෙන ස්කින් එකක් ගන්න ඕන නම් ඔයාලට පුළුවන් මෙන්න මේ බොඩි ස්ක්‍රබ් එක පාවිච්චි කරන්න මේක හරි සුවඳයි මම මේක හරි ආසයෙන් පාවිච්චි කරනවා මේක තියෙන සී සෝල්ට් ස්වීට් ආමන්ඩ් ඔයිල් වගේම ගෝල්ඩ් එක තමයි තියෙන ඔයාලට පේන ඇති මේ මාන්න මේක හරි සුවඳයි මේක ඔරේන්ජ් සුවඳක් වගේ එන්නේ මාරම සුවඳක් තියෙන්නේ ඉතින් මේක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් අර ජෙල් එකත් එක්ක මික්ස් කරලා බොඩි ස්ක්‍රබ් එකක් විදිහට ඉතින් මෙන්න මේ ડોක්ටර් රෂර්ලගේ 24k golden collagen range එකේ තියෙනවා ෂීට් මාස්ක් ඒ වගේම ડોක්ටර් රෂර්ලගේ ෂීට් මාස්ක් වලටත් මම කලින් පාවිච්චි කරලා තියෙන විටමින් සී range එකේ මේ මාස්ක් මේ range එකේ මේ මාස්ක් එක මම ගත්තට තාම ඇත්තටම try කරන්න බැරි වුණා ඉතින් ඒනට මම හිතන්නේ මේක ගොඩක් හොඳයි මේක collagen elasticity firming essence mask එකක් මේක ගොඩක්ම හොඳයි ස්කින් එක ගොඩක්ම වයසට යන පාටක් තියෙනවා නම් රැලිවටුණු සමකට ස්කින් එක ගොඩක්ම තරුණ කරගන්න පුළුවන් ගොඩක් හොඳම හොඳ ෂීට් මාස්ක් එකක් තමයි මේක මේ දෙකත් මම try කරලා බලන්න මට හිතෙනවා මේක අපේ අම්මට දෙන්න මොකද අම්මගේ ස්කින් එකට ගොඩක් හොඳයි කියලා හිතනවා මේක essence එක collagen extract එකත් එක්ක තමයි තියෙන්නේ ඉතින් මේ වගේ ෂීට් මාස්ක් තුත් තියෙන ඔයගලන්ට පුළුවන් buy කරන්න ඉතින් ඔගල මගෙන් හැමෝම වගේ අහලා තිබ්බ පොදුවේ ડોක්ටර් රෂර් බ්‍රෑන්ඩ් එක ගත්තම මේ බ්‍රෑන්ඩ් එකේ තියෙන bleaching නැති අපේ ස්කින් එක ලස්සනට පැහැපත් කරගන්න පුළුවන් ස්කින් එක ලස්සනට නිරෝගීව පැහැපත් කරගන්න පුළුවන් හොඳම ප්‍රොඩක්ට් range එක කියන්නේ කියලා. මේකේ ranges ගොඩාක් තියෙනවා, විටමින් C range එකක් තියෙනවා, ඒ වගේම ගොඩක් ranges තියෙනවා ડોක්ටර් රෂර් බ්‍රෑන්ඩ් එකේ. හැබැයි මම try කරේ ඔයගලන්ට skin whitening ඕන කියපු නිසා මෙන්න මේ 24k golden collagen range එක. ඉතින් මෙතනදී real gold එක ගොඩක් mix වෙච්ච හරිම හොඳ ingredients එක තමයි හදලා තියෙන්නේ. ඉතින් ආදරෙන් මම ඔයගලන්ට මේක මම try කරේ ඇත්තටම ඔයගල නිසාමයි. මම මුලින්ම කවගේ beauty lash page එකේ මම මේක buy කරලා ඒගොල්ලන්ගේ ගොඩක්ම authentic ඒ වගේම original හොඳම products තියෙන නිසා ඔයගලන්ටත් buy කරන්න පුළුවන් එක විශේෂයෙන් මතක් කරනවා. ඉතින් මේ හැම product එකක්ම ගොඩක් හොඳයි. මගේ skin එකට ගොඩක් හොඳ ප්‍රතිඵල හම්බුණා. ඉතින් ඔන්න හැමෝම අහපු හැමෝටම හරිම ආදර recommend කරනවා. මේ range එක ඔයාලා try කරලා බලන්න. ඉතින් තාමත් මේවා ගාව ලස්සන කරන product එකක් අරගෙන product එකක හොඳ review එකක් අරගෙන ඉදිරියටත් මම වෙන සූදානම් හැමදාම ආදරෙන් ලිංගත කමි මාත් සමග රැඳී සිටින්න මං ගිහින් එන්න හැම පරිස්සමෙන් ඉන්න. Bye.